මෙතන නිකන් මොන හරි ලොකු දෙයක් වෙනවා වගේ පේනවා. කට්ටිය නම් වැඩ මෙතන. මල්ලි මල්ලි මේ මෙතන මොකද්ද වෙන්නේ මේ? වෙන දේ බලන්න 14 වෙනිදා එන්නකෝ. 14 කීයටද? 14 හවස 5ට. හවස 5ට අපි අහලා බලමු මිස මනුස්සයෙකුත් මොකද්ද වෙන්නේ කියලා. කට්ටිය වැඩ. මිස මනුස්සය මේ හැමදාම අපි කතා කරනවා මේ පොඩි පොඩි කිය කිය. පොඩි වැඩක් නම් වෙන්න බෑනේ යම් මේ මහා විශාල ලොකු වැඩක් වගේ වෙනවා වගේ පේන්නේ. අපි අපේ ෂෝරූම් එක ඕපන් කරනවා. මේක අග්නි පළවෙනි ෂෝරූම් එක. ඒ නිසා වැඩේ පොඩ්ඩක් ලස්සනට ලොකුවට යනවා. ඕන වැඩක් පටන් ගන්නෙ පොඩියට ඉවර වෙන්නේ ලොකු වෙලා. ඒ නිසා දැන් අපි 100කට විතර ආරාධනා කරලා තියෙනවා. එන හැමෝටම අපි රෑට කෑම එක දෙන්න, ඒ වගේම මීඩියා වලට ලස්සන නැටුම් ටිකක් ලෑස්ති කරලා තියෙනවා. ඔය හැමදේම එක්ක ඉතින් වැඩේ පොඩ පොඩ ලොකු වෙලා දැන් ලොකු වැඩක් වෙලා තියෙන්නේ. හැමෝම එන්න මාලබේ චන්ද්‍රිකා කුමාරතුංග මාවතේ අපේ ඔෆිස් එකට අග්නි ෂෝරූම් එක ඕපන් කරනවා. 074 100 1001 නම්බරයට කතා කරලා වැඩිපුර විස්තර ගන්න පුළුවන්. එදාට එන ඔයාලට සර්ප්‍රයිස් එක්ක ඩිස්කවුන්ට් එක්ක අග්නි ගන්න පුළුවන්. අපේ අලුත් ප්‍රොඩක්ට් රේන්ජ් එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. හැමෝම එන්න 14 ආදරවන්තයන්ගේ දිනේදී අග්නි ආදරය බෙදනවා.